ඉතින් අපි මේ ආ වෙලාවේ කස්ටමර් දැම්ම. ඉතින් ගෲප් එකට මෙම්බර්ස්ලා එනවා එනවා කිව්වට ඉතින් මෙම්බර්ස්ලා ඇවිල්ලා හිටියේ. ඇත්තටම කියනවා නම් 10 දෙනයි. හරිද? ඉතින් පට්ටම කනගාටුයි, කරන්න දෙයක් නෑ. ඉතින් මෙම්බර්ස්ලා 10 දෙනා හිටපු විදියට කස්ටම් එක දැම්ම. ඉතින් කිව්වොත් කරන්න බෑ. ඉතින් මෙම්බර්ස්ලා 10 දෙනා නෙවෙයි, මෙම්බර්ස්ලා 5 දෙනෙක් හරි ආවත් කස්ටම් එක දෙන්න වෙනවා. ඉතින් කිව්වොත් කරන්න වෙනවා. ඉතින් මේ විදියට කස්ටම් එක දැම්මා. අපි බලමු වින් කරන්නේ කවුද කියලා. මෙයා මේ පැත්තෙන් බහිනවා. මෙයා මේ පැත්තෙන් පීක් පැත්තට කොහොමද යන්නේ? බර සෙට් එකක් බහිනවා. බ්ලැක් බනි දාලා පොලා බහිනවා පීක් පැත්තට. මෙයා මාස් ඉලෙක්ට්‍රික් වලට බැහැලා තියෙනවා. බලමු අපි කොහෙද භීෂණයක් වෙන්නේ කියලා. මෙහා ක්ලොක් ටවර් යන්න වගේ සීන් එකක් තින්නේ. මෙයා බැහැලා තියෙනවා ක්ලොක් ටවර්. ක්ලොක් ටවර් වලින් තව චුට්ටකින් වලියක් යන සීන් එකක් තියෙන්නේ. අපි මෙයා ගැන පොඩ්ඩක් බලන් යමු. මෙයා ෂිප් යාඩ් බහිනවා ඒ අස්සෙන්. මෙයා මේ පැත්තෙන් හොඳට ලූට් පාරක් දාගෙන ඩබල් වෙක්ටර් එකක් තියාගෙන අතේ ඉන්නවා. මෙයා මේ පැත්තෙන් බැහැලා තියෙනවා ෆැක්ටරි වලට එහා පැත්තේ ෂිප් යාඩ් වලට. මහසෝනා මේ පැත්තෙන් ඇවිල්ලා ඉන්නවා. මෙයා එල්ප බැහැලා තියෙනවා. කුඩ්ඩ බැහැලා තියෙනවා පීක් පැත්තට. ඔලා ඉන්නවා පීක් එක ඇතුලේ. මෙයා ඉන්නවා මාස් ඉලෙක්ට්‍රික්. මෙයා ඉන්නවා කොහෙද බං භීම ශක්ති වල එහා පැත්තේ තියෙන ලොකු කුළුණ එක. මෙයා ක්ලොක් ටවර්. SL බහිත ඉන්නවා ඔය ෂිප් යාඩ්. ෂිප් යාඩ් වල ඉන්නවා. මෙයා මැරිලා. අම්මෝ, මොම් එක්ස් ට්‍රිපල් එක්ස් මැරිලා තියෙනවා අපේ KG Borin FF ගේ අතින්. KG Borin FF ගේ අතින්. කවුද ඒ මැරිලා තිබ්බේ? දැක්කෙත් නෑ මට මීටර් නෑ. මෙයා නේ මොම්මෝ මැරිලා ඉන්නවා, මැරිලා තිබ්බා. ඉතින් මෙයා ආයෙ වැහලා තියෙනවා, රිවිව් වෙලා තියෙනවා. මෙහෙට අපිට වලිය බලා ගන්න බැරි වුණා. අපි බලමු කොහෙද වලියක් යන්නේ කියලා. මෙයා මහසෝන පීක් හිටියා. හරි හරි මහසෝන ගාව වලියක් තියෙනවා. මහසෝන ගාව වලියක්, මහසෝන ගාව වලියක්. අපි බලමු මේ හරි කවුද රිවිව් වෙන්නේ කියලා. ඉතින් මේ පැත්තේ ඉන්නවා බ්ලැක් බනි. ඕ මේ පැත්තෙන් බ්ලැක් බනි පොලා ගහනවා කිල් එකක්. ඉතින් කිල් එකේ උඩින් එනවා පේනවා. මේ පැත්තෙන් කැත වලියක් වදින. ඉතින් මට පේන විදිහට මේ පැත්තෙන් පොලා ගිව් අවේ එක දිනයි වගේ සීන් එකක් යන්නේ. බලමු මේ පැත්තෙන් පොලා ගිව් අවේ එක දිනන සීන් එකක් යන්නේ. පොලා කිල් දෙකයි. බොරින් FF කිල් එකයි. අපි බලමු බොලාගේ පැත්තට යන්. බොලා මේ පැත්තෙන් කිල් තුන දාගන්නවා. කිල් තුනක් දාගන්නවා අපේ කුඩ්ඩා. කුඩ්ඩා මේ පැත්තෙන් පොලාගේ අතින් කිල් වෙනවා. ඕකේ කුඩ්ඩා පොලාගේ අතින් කිල් වෙනවා. මේ පැත්තට ගිහපුවම මේ යකා හැංගිලා බලන් ඉන්නවා. පොලා ගැම්මක් අල්ලලා තියෙන. ඉතින් අපි බලමු ආයේ වලියක් යන්නේ කොහෙද කිඳ මම්බ කියලා. ඕන මේ පැත්තෙන් පීක් බහැලා ඉන්නවා. පීක් වල ඉන්නවා නේද මේ කවුද අපේ මෙයා? ඇල්ෆා ඉන්නවා මේ පැත්තෙන්. පොලා ඉන්නවා නේ පීක් වල. පොලා බහැලා. පොලා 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 මාරු වෙලා, පොලා මාරු වෙලා. ඩ්‍රෝන් එකත් යවලා තියෙනවා එනිමි බලා ගන්න. මේ පැත්තෙන් එනිමි දෙන්නෙක් ඉන්නවා. අර පෙන්නුම් කරනවා ඩ්‍රෝන් එකේ එක එක පැති වල දෙන්නෙක් ඉන්නවා එනිමි. අපි බලමු මේ දෙන්නා කවුද කියලා. ඔව් මහා සෝනා මේ පැත්තෙන් පොලා ගැත් නෑ. කාගේ අතින්ද? ඔව් පොලා ගැතින් මේ කිල් වෙලා තියෙනවා මේ පැත්තෙන් මහා සෝනා. මහා සෝනා කිල් වෙලා තියෙනවා පොලා ගැතින් මේ පැත්තෙන්. කිල් පහයි වින. මං හිතන්නේ මෙයා නම් වින. කියන්න බෑ බොයිස්, මෙයා තමයි වින. කියන්න බෑ කවුරු වෙයිද කියලා. බලමු මෙයාට ගහන්න බැඩ්ඩෙක් ඉන්නවද කියලා. ඉතින් දැනට BR එකේ දැකපු සුපිරිම ප්ලේයර් කිල් පහයි ඈ. පොලා ඩබල් සෙවන් පොලා කිල් පහක් දාගෙන ඉතින් සුපිරියටම ඉන්නා. බොරියන්ට දැනුයි සිග්නල් එකක් තියෙන. එයා පින් ගිහිල්ලා හරි මොකක් හරි සීන් එකක්. මේ පැත්තෙන් ඇල්ෆා තාම ඉන්නවා පණ පිටින් සඳමාලි. මේ පැත්තෙන් ගත්තොත් සයු ඉන්නවා අහස බලාගෙන ආකාශයෙන් එන්න අපියා. මෙයා මොකද කරන්නේ? ට්‍රිපල් එක්ස් බැස් බැහැලා සෙල්ලම් කරන්න බොසා. බහිත යනවා මේ පැත්තෙන්, අපි පොලාගේ පැත්තට යන, පොලා මේ පැත්තෙන් යනවා. කොහෙද මේ? භීම ශක්තිය වලට යනවා පොලා මේ පැත්තෙන්. භීම ශක්තිය වල කවුරුත් නෑ මං හිතන විදිහට. මේ පැත්තෙන් ෆැක්ටරි වල ඉන්න. ඔව් මෙයා ගාව එනිමික් ඉන්නවා මට දැන් පෙන්නනවා SLT TDR, XLTDR මෙයා ගාව වලියක් යන්න ඕනේ. මෙයා ගාව ඉන්නේ මේ ෆැක්ටරි වල උඩ ඉන්න චරිතනේ. ෆැක්ටරි වල උඩ ඉන්න චරිත තමයි මෙයා ගාව ඉන්නේ. හරි අපි බලමු කවුද මෝම් නේද? මෝම්ද මාම්ද? Oh my god, පොලා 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 ගහනවා මේ පැත්තෙන්. ඔව් බොයිස් මේ පොලා මේ පැත්තෙන් කිල්ලක් දාන් ඉන්නවා. ඔව් හන්ටයක් දාගෙන ඉන්නවා. ඉතින් පොලා ගාව මෙතන හරි වලියක් යනවා. සයිලන්සරයක් දාගෙන පොලා නෙලනවා, නෙලිල්ලක් කය නෑ. ඔය ඌ චරිත කිල් වෙනවා මේ අවස්ථාවේදී. ඒක ඒක මැක්ස් වගේ මං හිතන්නේ පොලාගේ. පොලාගේ ඒක ඒක මැක්ස් වගේ. සුපිරි සුපිරි සුපිරි. තව හන්ටයක් දැම්මා. SLD alpha ට හන්ට් එක වැටුණා. ඉතින් SLD alpha කොහෙද ඉන්නේ අපි බලමු. SLD alpha, SLD alpha මෙන්න මේ පැත්තේ. ඉතින් මං ධනුක කියලා සේව් කරන් ඉන්නේ. ඉතින් මගේ පට්ටම සහෝදරයෙක් වගේ ළඟින් හිටපු යාළුවෙක්. ඉතින් මෙයාට තමයි හන්ට් එක වැටලා තියෙන්නේ. කිල් 7ක් ගහලා දැන්ට වැඩිම කිලර් විදිහට, මාස්ටර් කිලර් විදිහට අපි ගිව් අවේ එකේ ඩබල් සෙවන් පොලා ඉන්නවා මේ පැත්තෙන්. අපි බලමු වින් කරන්නේ කවුද කියලා. මේ පැත්තෙන් SLTDR කියලා ගහන් ඉන්නවා මේ පැත්තෙන්. මෙම්බර්ස්ලා 5 දෙනයි ඉන්නේ, එනිමිස්ලා 5 දෙනයි ඉන්නේ. අපි බලමු අර මෝම් කියන එක මැරලාද කියලා. මෝම් අයියා මැරලා ඉන්නවා. මෝම් අයියා මැරලා අර ෆැක්ටරි උඩ හිටපු එක්කෙනා මැරලා තමයි ඉන්නේ. මෙයා ගාව තියෙනවා මොකද උට්ටකරයි UMP යි. ඉතින් පොලා ගාව තියෙන්නේ ඩබල් සොටියක්ද? ඩබල් සොටියයි ඒක එකයි මං හිතන විදිහට. ඔව් දැන් මෙයා ගාව ඉන්න ඕනේ මං හිතන්නේ මේ ඇල්ෆා ඉන්නේ මං හිතන්නේ. ඔව් මේ ඇල්ෆා ඉන්නවා මේ හරියේ. පොලා ගාව බලමු. අපි කිල් එක යන්නේ ඇල්ෆාටද පොලාටද කියලා. ඉතින් ඇල්ෆා අර පැත්තෙන් ගහනවා පොලාට. XM කොද්ද? XM8 පාරක් ගහන්නේ. XM8 පාරක් ගහනවා මේ පැත්තෙන් වලියක් යනවා ලස්සන වලියක්. කවුද බලමු අපි මේ අවස්ථාවේ කවුද වින් කරන්නේ කියලා. ඉතින් මේ පැත්තෙන් මේ පොලා මේ IQ එක පාවිච්චි කරලා පිළිම යවනවා අර පැත්තට. ඉතින් ඔන්න ඇල්ෆාගේ ළඟට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඇල්ෆා මේ පැත්තෙන් මැක්ස් වන් පාරක්ද කොහෙද මිරිකනවා? මැක්ස් වන් පාරක්ද කොහෙද මිරිකනවා? ඔව් දුරට ගියා. ඇල්ෆා ගාව තියෙන්නේ මොකද්ද ගන් එක? මැක්ස් වන් පාරක් මිරිකනවා මේ පැත්තෙන් පොලාට. පොලාට පට්ටටම ඩැමේජ් වෙනවා. ඉතින් මේ පැත්තෙන් ග්‍රැනේඩ් එකක් විත්ඩ්‍රෝ කරනවා. ඉතින් පොලා මේ පැත්තෙන් ග්‍රැනේඩ් එකක් විත්ඩ්‍රෝ කරලා රෂ් එකක් දෙනවා ඇල්ෆාට. මේ පැත්තෙන් ඇල්ෆා ඩේන්ජරස්. බලමු අපි කවුද වින් කරන්නේ කියලා. මේ පැත්තෙන් පොලාද ඇල්ෆාද? පොලා. Oh my god, පොලාට කිල් එක යනවා මේ අවස්ථාවේදී. ඇල්ෆා පොලාගේ අතින් කිල් වෙනවා. ඉතින් මාස්ටර් කිලර් වශයෙන් මේ පොලා FF මේ ඩබල් F පොලා, ඩබල් F නෙමෙයි ඩබල් සෙවන් පොලා, මේ අවස්ථාවේදී කිල් 7ක් ගහලා, කිල් 8ක්, සොරි, කිල් 8ක් ගහලා මාස්ටර් කිලර් වශයෙන් මේ පැත්තේ ඉන්න. ඉතින් මම හිතන විදියට, මෙයා වෙන්න ඕනේ මේ පැත්තෙන්, එන මේ විනර්. අපි බලමු තව මෙම්බර්ස්ලා දෙන්නෙක් ඉන්නවා. තව මෙම්බර්ස්ලා දෙන්නෙක් ඉන්න. ඉතින් පොලා මේ පැත්තෙන්, මිල් වලට ගිහින් තියෙනවා. අර දෙන්න එක්කෙනෙක් පීක් ඉන්නවා. මෙයාත් පීක් වෙලා ඉඳන් මිල් පැත්තට යන ගමන් ඉන්නේ. ඉතින් මෙයාව මං හිතන්නේ පොලාට හම්බෙයි කියලා හිතනවා. ඉතින් ඔව් මෙතන වලියක් යනවා. අර ඉස්සරහින් ඉන්න ඩබල ගහ ගන්නවා. අපි බලමු මේ දෙන්නෙන් කවුද වින් කරන්නේ කියලා. SLTDR, double FF. අපි බලමු විනර් කවුද කියලා. ඔව් මේ පැත්තේ මැක්සිමම් ඔව් එකේ සොටි පාරක් ඉතින් මේ TDR ට කියලා යනවා. ඉතින් මේ පැත්තෙන් UMP පාරක්. ඉතින් අපි බලමු දැන් ඉතින් විනර් වලට ඉන්නේ පොලා සහ TDR විතරයි. ඉතින් ලාස්ට් සෝන් එන්නත් ළඟයි. ඉතින් පොලා සහ TDR තමයි මෙතන වින් වලට මේ වින් කරන්න ඉන්නේ. අපි බලමු මේ දෙන්නගෙන් කවුද විනර් කියලා. ඉතින් මේ පැත්තෙන්, පොලා යනවා TDR ගේ පැත්තට. ඉතින් පොලා දැක්ක මං හිතන්නේ TDR ඉන්න තැන. පොලා පට්ටම IQ එකක් තියාගෙන, පට්ටම විදිහට,. මැච් එක ගහන් යනවා. අපි බලමු කවුද වින් කරන්න කියලා. ඔව් පොලා TD අරුත් දැකලා තියෙනවා. පොලා ඉන්න තැන, පොලා ඇවිල්ලා තියෙන තැන දැකලා තියෙනවා. ඉතින් මේ පැත්තෙන් මේ වුක් එකක් අරගෙන පොලාගේ පැත්තට TDR එම් කළ ෆයර් කරන පැත් වගේ තමයි පෙන්වන්නේ. ඉතින් මේ පැත්තෙන් ඒක එකක් අතේ තියාගෙන කිල් 8ක් ගහලා මාස්ටර් කිලර් වශයෙන් අපි බලන් ඉන්න. කිල් 8ක් ගහලා ඉතින් චරිතේ මේ පැත්තෙන් ගැම්මක් අල්ලලා තියෙනවා. ඉතින් අපි බලමු මෙයාද විනර් TDR ද විනර් කියලා. ඉතින් මේ පැත්තේ මෙයා පට්ටම IQ එකක් යූස් කරනවා මේ පැත්තෙන් දැක්ක නේද? පට්ටම IQ එකක් යූස් කරනවා. ඉතින් මේ one weekly giveaway එකට ලස්සනට කොල්ලෝ ටික සෙට් වෙලා ඉතින් ලස්සනට මැච් එකක් ගැහුවා. ඉතින් ඔව් මේ පැත්තෙන් TDR ට ෆයර් වෙනවා මේ පැත්තෙන්. Oh my god, TDR win කරනවා. Master killer brother, master killer. මේ පැත්තෙන් TDR බූය එක ගහනවා මාස්ටර් කිලර් වශයෙන්. ඉතින් බොයිස් මේ පැත්තෙන් අපේ පොලා ඉන්නවා වීක්ලි එකේ ගිව් එකේ අයිතිකාරයා ඉන්නවා. ඉතින් අපි බලමු WP ඔහොම ඉන්න මං දාන්නම්. WP කොල්ලෝ. ඉතින් බොයිස් මේ ආකාරයට තමයි ඉතින් පොලාට ගිව් අවේ එක යන්නේ. ඉතින් අපි මෙයාගේ ID එක කොපි කරන් ගිහලා මං මේ වීක්ලි මෙම්බර්ෂිප් එක දාලා එන්නම්. ඉතින් බොයිස් මෙයාට වීක්ලි වැටලා තියෙනවා. හරියටම හරි. ඉතින් මෙයාට වැටලා තියෙනවා WP බොසා ආයේ සෙට් වෙමු. ආයේ සෙට් වෙමු. ඉතින් මේ ආකාරයට ඉතින් අපි මෙයාට වීක්ලි ගිව් අවේ එක දුන්නා. ඕකේ බොයිස්, ඉතින් අද වීඩියෝ එක ඉවරයි. ඉතින් ඔන්න ඔය විදියට තමයි මගේ ග්‍රුප් එකෙන් ගිව් අවේ එක දුන්නේ. ඉතින් කට්ටියම සෙට් වෙන්න. ඉතින් මම පල්ලෙහා දාලා තියෙනවා මගේ WhatsApp link එක. WhatsApp link එක නෙමෙයි, මගේ WhatsApp නම්බරේ. ඉතින් WhatsApp නම්බරේට මැසේජ් එකක් දාන්න. මැසේජ් එකක් දාලා කට්ටිය සෙට් වෙන්න. ඉතින් මං ඔයාව ග්‍රුප් එකට සෙට් කරනවා. ඉතින් මේ ගිව් අවේ එක විතරක් නෙමෙයි, හෙට අනිද්දාට තව ගිව් අවේ තියෙනවා. ඉතින් එව්වට සෙට් වෙන්න කියලා ඉතින් මං කියනවා. ඉතින් මේ වගේම ඔයගොල්ලන්ට මේ වගේම මේ වගේම වීක්ලි මෙම්බර්ෂිප් දිනා ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අදට අපි යනවා. හරිද? ඉතින් ආයෙ වීඩියෝ එකක් අරන් එන්නම්. ඉතින් ලස්සන වැඩක්. සෙට් වෙලා ඉන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඕනම කුලක් කරගනි.